සුබ සන්ධ්‍යාවක් ඔයාලා සියලු දෙනාටම. මෙතෙන්දි මට ඔයාලට පෙන්වන්න ඕන ඔයාලටත් මටත් වැදගත් වෙන ෆීචර් එකක්. ඒ තමයි mute all. mute all කියන්නේ අපි දන්නවා අපිට meetings තියෙනකොට meetings කියවහම staff meetings, executive meetings, ඊට අමතරව parents meetings, classes ඔය ඔක්කොම අපි meetings යටතෙන් අනින්නේ. එතකොට Zoom වලින් මෙහෙම meeting එකක් කරනකොට අපිට තියෙන ගැටලුවක් තමයි අපිට එන participants-ලා එයාලා කතා බහ කරන ඒවා එක්ක එයාලගේ background එකකින් එන සද්ද අපිට ඇහෙන අවස්ථා තියෙනවා. මේ වෙලාවට අපිට වාචික උපදේශක් දෙන්න නැතුව අපිට mute all පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම laptop එකෙන් සම්බන්ධ වෙලා ඉන්නේ. laptop එකේදී නම් අපිට මේකට shortcut key එකක් පාවිච්චි කරන්න පුළුවන්. laptop එකකින් අපි ඉන්නකොට meeting එකේ මෙන්න මේ participants window එක අපිට ගන්න පුළුවන්. ගත්තාම ඔයාලට පේනවා participants-ලා දෙන්නෙක් ඉන්නවා, host උයි තව එක්කෙනෙකුයි. ඒකම පල්ලෙහා මෙන්න මේ mute all button එක තියෙනවා. ඉතින් ඔයාලට මේ mute all button එක පාවිච්චි කරලා දැනට මේ ඉන්න participants-ලා වගේම ඉස්සරහට මේකට සම්බන්ධ වෙන්න ඉන්න participants-ලවත් mute කරන්න පුළුවන්. ඒතකොට එයාලා ඉන්නේ mute වෙලාම තමයි. ඉතින් එතනදී මෙන්න මේ option එක ඔයා tick mark එකක් දාලා select කරොත් ඔයාගේ participants-ලාට අවශ්‍ය වෙලාවදී unmute කරගන්න පුළුවන් එයාලව. හැබැයි මේ tick එක ඔයා අයින් කරොත් ඒගොල්ලන්ට ඕන වෙලාවට unmute කරන්න බෑ. ඉතින් මම මේ tick එක අයින් කරලා ඒගොල්ලන්ට unmute කරන්න බැරි වෙන විදිහට දාලා මේක yes කරලා කියනවා. ඒ කියලා මම යනවා මෙතන participants-ලා දෙන්නෙක් ඉන්නවා කිව්ව host තමයි මේ screen එක. එතකොට මේ ඉන්නේ participant ගේ unmute button එකට ගියාම ආට පේනවා message එක එනවා. The host is not allowing participants to unmute themselves. host allow කරන්නේ කියලා. ඉතින් දැන් මෙතනදී තව දෙයක් ඔයාලා දැනගන්න ඕන. අපිට mute all කරනවා වගේ unmute all කරන්න බෑ. ඒක මෙන්න මෙතනදී බලන්න mute all එකේ alt+m කියලා තමයි අපිට shortcut key එක. ඉතින් අපි කම්පියුටරෙන් පාවිච්චි කරනවා නම් මෙන්න මේ shortcut key එක පාවිච්චි කරන්නත් පුළුවන්. හරි අපි බලමු කොහොමද mute කරපු කෙනෙක්ව unmute කරන්න කියලා. ඉතින් දැන් මම මෙතන participant ගාවට යනවා. එතකොට ඔයාලට පේනවා ask to unmute කියලා option එකක් තියෙනවා. මේක උඩ click කරාම එතකොට ඔන්න the host would like to unmute. host would like you to unmute කියලා message එකක් participant ගේ window එකට යනවා. ඉතින් එතනදී participant කැමති නම් කතා කරන්න unmute button එක press කරලා කතා කරන්න පුළුවන්. නැත්නම් stay muted කියලා button එක press කරලා mute ඒ කියන්නේ කතා නොකරම ඉන්නත් පුළුවන්. ඉතින් ඒකම මම ඔයාලට පෙන්නන්නම් මෙතන. අපිට තව කරන්න පුළුවන් දෙයක් තමයි මෙන්න මේ mute all එකත් එක්ක site එකේ තියෙනවා ask all to unmute කියලා. ඔක්කොටම එකපාර message එකක් යවනවා ඒගොල්ලන්ගේ participants ලාගේ windows වලට මේ host කැමති ගොල්ලන් unmute කරනවාට කියලා. අර කලින් message එකමයි. හැබැයි මෙතන හැමෝටම එකපාරම message එක යනවා, එක්කෙනෙක්ට විතරක් නෙවෙයි. ඒක තමයි මෙතන තියෙන වෙනස. ඉතින් ඒක බලමු අපි මෙතන තියෙන options මොනවද කියලා. මේ tick mark එක දාලා තියෙනවා කියන්නේ මේ option එක okay කරලා තියෙනවා. tick mark එක අයින් කරලා දෙනවා කියන්නේ මේ option එක පාවිච්චි වෙන්නේ නැහැ. ask all to unmute එක නම් අපිට අවශ්‍ය වෙලාවට click කරන්න තියෙන්නේ. ඊළඟට mute participants upon entry අපිට select කරලා දෙන්න පුළුවන් meeting එකට එන කට්ටියව mute කරන්න කියලා. ඉතින් මෙතනදිත් ඒ අහනවා ආයමත් එකක් mute upon entry කියන එකේ all the participants new participants will be muted කියලා. ඒකම කියනවා allow participants to unmute themselves. මෙතනක් තියෙනවා අපිට tick mark එක ඕනනම් දාන්න පුළුවන්. එතකොට participants ලාට පුළුවන් ඒගොල්ලන්ට unmute කරගන්න. එහෙම අවශ්‍ය නැත්නම් අපිට මේ විදිහටම continue කියලා කියන්න පුළුවන්. මේ මුකුත් නොකර continue කියන දැන් මම already mute කරලා තියෙන හින්දා. right ඊළඟ option එක බලන්න. එතනට ගියාම ඔයාලට පේනවා mute participants upon entry කියන එක select වෙලා තියෙනවා. allow participants to unmute themselves මේක click කරොත් අපි අර දාපු options ඒවා නැතුව යනවා. දැන් හිතන්න ඔයා mute all ගියා allow participants to unmute themselves කියන tick mark එක අයින් කරා.
mute participants upon entry ගියා. allow participants to unmute themselves කියන option එක අයින් කරා. හැබැයි මෙතනින් ඔයා tick mark එක දැම්මොත් ඔයා allow කරනවා participants ලට unmute කරන්න themselves. අපි දැන් මෙතනදී කියලා බලමු. මෙන්න මට පුළුවන් මේක unmute කරන්න. පැහැදිලිනේ? ඉතින් මේක මට මෙතනින් 1 by 1 mute කරන්න පුළුවන්. එහෙම නැතුව පහසුම ක්‍රමය තමයි mute all කියන එක. මේ විදියට. හරි. ඊළඟට තව option එකක් මෙතන තියෙනවා. allow participants to rename. මෙතන ඔයාලට පේනවා නම වෙනස් කරන්න පුළුවන්. participants ලට කියන සමහර අවස්ථාවලදී අපිට එන නමින්ම තියාගන්න ඕන. එහෙමනම් අපි මේ tick mark එක අයින් කරන්න පුළුවන්. play sound when මේ කට්ටිය යනකොට sounds play කරනවා. මම මේක අයින් කරලා තියෙන්නේ මට meetings වලට කරදර හින්දා. enable waiting room. එතකොට participants ලැබිලා ටිකක් වෙලා waiting room එකේ ඉඳලා ඊට පස්සේ අපිට meeting එකට ගන්න උනත් පුළුවන්. මේ option එක අයින් කරොත් ඔයා meeting එක on කරලා නම් තියෙන්නේ meeting එක start කරලා නම් තියෙන්නේ ඒ වෙලාවට automatically ඇවිල්ලා ඔයාට participants ලා add වෙනවා. ඊළඟට lock meeting කියලා එකක් තියෙනවා. මේ lock meeting කියන්නේ අපි meeting එකක් පටන් ගත්තට පස්සේ අපි lock meeting එක select කරාටම අපේ participants ලට අපේ meeting එකට join වෙන්න බැරුව යනවා. ඉතින් ඔයාලා දන්නවා schools වලදී අපි පොඩි දඬුවම් දෙනවා වෙලාවට පන්තියට ආවේ නැති වුණාම නේද? ඒ වගේ මෙතනදිත් ඕනනම් අපි 8 am classes පටන් ගන්නවා කිව්වොත් 8 am student එන්න ඕන. නැත්නම් අපි 8:05 වෙද්දී මේ Zoom class එක lock කරන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් සමහරවිට දරුවෝ එන්න ඇවිල්ලා ෆෝන් එකකින් messages එවන්න පුළුවන් ටීචර් මම ඇවිල්ලා ඉන්නේ මට එන්න විදියක් නැහැ. ඒ වගේ වෙලාවකදී පොඩ්ඩක් excuse එකක් දීලා පළවෙනි දවසේ විතර වගේ ඇතුළට ගත්තනම් දෙවෙනි දවසේ ඉඳලා වෙලාවට එන්න බොහෝ දුරට ඉඩ තියෙනවා. ඉතින් දැන් මෙතනදී lock meeting කියන feature එක අපිට ඒ වගේ වැදගත්. දැන් 8ට පටන් ගන්න class එක ඕනනම් කෙනෙක්ට 8යි කාලෙ විතර වෙනකම් බලලා lock කරන්න පුළුවන්. එහෙම නැත්නම් 8:05 විතර වෙද්දී lock කරන්න පුළුවන්. ඉතින් මේකෙන් ළමයිව ඒ වෙලාවට meeting එකට එන්න ඕන කියන එක class එකකදී නම් අන්න අනිවාර්යෙන් අපිට ඒක යොමු කරන්න පුළුවන් කියලා මට හිතෙනවා. අපි බලමු ඊළඟට මේක අපි ස්මාර්ට්ෆෝන් එකෙන් කරනවා නම් කොහොමද වෙන්නේ කියනවා නම් ස්මාර්ට්ෆෝන් එකේදී මේ වින්ඩෝ එක වින්ඩෝ එකක් ඊට පස්සේ අපි පාටිසිපන්ට් ක්ලික් කරාම මෙන්න මේ විදිහේ වින්ඩෝ එක අපිට ලැබෙනවා. එතනදී තියෙන එකම වෙනස mute all එක අපිට shortcut keys පාවිච්චි කරන්න බෑ. ඊළඟට මෙතන option එක unmute ask all to unmute කියන option එක තමයි අපිට බොහෝ phones වලදී ලැබෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ feature එක හුඟක් වැදගත් වෙන්න ඇති කියලා. ඔබට සුබ දවසක්.